ගයිස් මට හිතුණා මේ ස්ටොක් මාකට් එක ගැන පොඩි අප්ඩේට් එකක් දෙන්න. ඉතින් කාලා තිබ්බා මේ මොකද්ද ස්ටොක් මාකට් එකේ වෙන්නේ කියලා. ඊට ඉස්සෙල්ලා බලමු මම කොහෙද ඉන්නේ කියලා. මේ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න බලන්න. ඔබ දන්නවනේ මම දැන් කොහෙද ඉන්නේ කියලා. ඔය පේන පොඩි බිල්ඩින් ගොඩාක් පේනවා මෙතන. දන්නවනම් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඩකලට පේනවා මම ගොඩාක් උස තැනක තමයි ඉන්නේ. එතකොට දැන් ස්ටොක් මාකට් වටනම සමහර කට්ටියට මේක ඉවසා ගන්න බැරි වෙලා මානසික පීඩාවට ලක් වෙලා ප්‍රශ්න ඇති වෙලා තියෙනවා. අපි මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඉතින් මාකට් එකේ වැටලා සමහරට මටත් හිතලා තියෙනවා. නෑ කියන්නේ ඒ වගේ ටිකක් අමාරු තත්ත්වයක් සමහරට ඔක්කොම සල්ලි ටික දාලා. ඒ හින්දා තමයි මම ඔයගොල්ලන්ට මුලින්දම මේ වීඩියෝස් වල කියලා තියෙන ඔක්කොම සල්ලි ස්ටොක් මාකට් එකේ දාන්න එපා. යම්කිසි මුදලක් තමයි දාන්න ඕනේ. මේ පරණ වීඩියෝස් බලන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. ඉතින් බලන්න අන්තිම වෙනකම් බලන්න. මං කියන දේ මම මේ බිල්ඩිමෙන් මෙතනින් පණීද නැද්ද කියලා බලන්න. ඒත් එක්කම තව පුද්ගලයට වෙච්ච අනුතරක් සහ මානසික පීඩාවක් ගැනත් මේ වීඩියෝ එකේ කතා වෙනවා. ඒ නිසා අන්තිම වෙනකම් බලන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. හරි දැන් අපි බලමු ස්ටොක් මාකට් එකේ ඇත්තට මොකද වෙලා තියෙන්නේ. මේ දවස්වල අරගලයක් ඇති වුණා. ඒක අරගලයේ එනවා කියලා කාටවත් කියන්න බැරි වුණා. ඒ නිසා මාකට් එකට ඊට ඉස්සෙල්ලා ඉන්ටරෙස්ට් රේට් ගොඩක් අඩු මට්ටමක තියෙනකොට කොටස් වල දෙපළ සමහර ආයෝජන කරා ඔක්කොම සල්ලි ඒකක ලොකු වැරද්දක් එකතනකවත් කියන්නේ ඔක්කොම සල්ලි ටික ස්ටොක් මාකට් එකට දාන්න කියලා. ඒකට අරගලයත් එක්ක ඉන්ටරෙස්ට් රේට්ස් අඩු වෙලා තියෙන අවස්ථාව ඊට පස්සේ ඉන්ටරෙස්ට් රේට් ගොඩක් වැඩි වුණා. ස්ටොක් මාකට් එක ගොඩක් ඩවුන් වුණා, අවපාතයටපත් වුණා. ඉතින් ගොඩක් කට්ටියට මානසික පීඩාවන් ලක් වෙලා සමහර අයට ඒගොල්ලෝගේ ස්ට්‍රෙස් එක එක විදියට රිලීස් කරන්න පටන් ගත්තා. මිනිස්සුන්ට බයින්න පටන් ගත්තා. සමහර අය Facebook වල දාන්න පටන් ගත්තා. ඒ තමන් කරපු වැරද්ද තමන්ම තමයි කරලා තියෙන්නේ. හැබැයි ඒ නිසා තමයි සමහර අය ගොඩක් මානසික පීඩාවට ලක් වෙලා මේ මානසික රෝහල් වලට පවා දැන් අතුල් කරන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ නිසා මේ වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඇත්තට මේක මොකද්ද මේ කියන්නේ කියලා ස්ටොක් මාකට් එක අප්ඩේට් එක සහ මේ ලොකු මාකට්ස් වල ට්‍රේඩ් කරන්න එක්ස්පීරියන්ස් නැතුව ට්‍රේඩ් කරන්න ගිහලා අමාරු වැටෙන්නේ නැතුව ෂේප් එකේ ගේම ගහන්නේ කොහොමද කියලා බලමු. ඉතින් බලමු සිකුරාදා දිනේ කොටස් වල පොලේ මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ. දැන් පේනවා ඇති CSE.lk වෙබ්සයිට් එක ඔෆිෂියල් වෙබ්සයිට් එකට යන්න ඕනම දෙයක් හොයන්න අලුතින් පටන් ගන්න එක්කෙනෙක් ඉන්නවා නම් මේ වගේ CSE.lk වෙබ්සයිට් එක ගිහලා හොයන්න පුළුවන්. බලන්න දැන් මේ all share price index එක points 62ක් වැඩි වෙලා තියෙනවා. S&P එක වැඩි වෙලා තියෙනවා. points 16.87. turnover එක මිලියන 738ක්. තව details බලන්න ඔයගොල්ලන්ට යන්න පුළුවන් මේ මෙතන market කියලා click කරන් පස්සේ ඊට පස්සේ publications ගිහලා ඔයාලට CSE weekly එක ඔබන්න. ඒකට weekly update එකක් හම්බ වෙනවා. ඒතකොට CSE weekly report එකේ download කියලා ඉබුවම ඔයගොල්ලන්ට හම්බෙයි ඒ weekly update එක. ඒතකොට මම දකි all share price index එකේ යම්කිසි ඉහළ යාමක් 8697 සිට 8753 දක්වා ස්ටොක් මාකට් එක ඉහළ ගියා. S&P SL20 ඉන්ඩෙක්ස් එකත් යම්කිසි ප්‍රමාණයකින් ඉහළ ගිහලා තියෙනවා. ඉතින් කොටස් වල පුරේ යම්කිසි ඉහළ යාමක් දක්වන්න ලැබුණා. රයිට්. ඉතින් මේ මූලික හේතුව ගැන මම කතා කරන්න. ඊට ඉස්සෙල්ලා සමහර අලුතින් පටන් ගන්න කට්ටියට ප්‍රයෝජනවත් වෙයි කියලා ඔයගොල්ලෝ බලන්න පුළුවන් මේ domestic purchase, domestic sales, foreign purchases කොච්චර තියෙනවද. foreign purchases previous week එකේ 647 million තිබ්බ එක 108 million වෙලා තියෙනවා. 649 million foreign sales තිබ්බ එක 226 million වෙලා තියෙනවා. ඒ ටික ඔයගොල්ලන්ට ඔක්කොම බලන්න පුළුවන් මේ details. ඊට market P එක බලුවොත් 4.76 වෙනකන් වැඩි වෙලා තියෙනවා. තේවෙනි කාරණා ගොඩක් ඔයගොල්ලන්ට මේ CSE weekly එකේ week on week බලා ගන්න පුළුවන්. ඒතකොට කොටස් වලද පොලේ මොනවද වෙන්නේ කියලා කීප කාලෙ තිබ්බා. මේ විශේෂයෙන් stock market එක පොඩ්ඩක් ඔය green වෙච්ච ගමන් සමහර අය කලබල වෙලා market එකේ buy කරන්න පටන් ගන්නවා. ඒක මම දකින්නේ investment theory අනුව ඉතාමත් හොඳ දෙයක් නෙමෙයි. ටිකක් භයානක තත්ත්වයක්. ඉතින් market එක down වෙලා sluggish තියෙනකොට තමයි Warren Buffett කියන්නේ buy low sell high කියන concept එක. stock market එක ඉහළ යන්න main කාරණාව තමයි demand and supply theory. ඒ හේතුවක කාරණා 10ක් 20ක් 30ක් විතර තියෙනවා. ඉතින් සමහර අය හිතනවා stock market එකේ stock එකක් ගත්ත කියලා ඉතින් පස්සේ ඒක upward trend එකක් තියෙනවද නැහැ. එහෙම වෙන්නේ නැහැ. market එකේ external environment, interest rates, macroeconomic framework, company growth, economic growth factors අනුව තමයි stock market එක ඉහළ පහළ යන්නේ. එතකොට අපි බලමු මූලික කාරණාව interest rates පහළ යෑමක් දැක්කා. 250 basis points වල rate cut එකක් central bank එකෙන් issue කරා. The stock market අපි දැක්ක දෙයක් strong performance එකක් අපි දැක්කා because of the 250 basis point policy rates cut.
බැලුවොත් standing deposit facility rate එක and standing lending facility rate එක reduce වුණා to 13 and 14 respectively. right? ඒකට all share price index එක යම්කිසි ඉහළ යාමක් දක්වන්න ලැබුණා මේ interest rates පහළ යාම. ඒත් සමහර කට්ටිය බලයි මේ interest rates පහළ ගියාම ඒ මාකට් එක යන්නේ කියලා. ඉතින් ඒ හේතු කාරණා තමයි ඔයගොල්ලෝ දැක්ක 2020 දී මාකට් එකේ interest rates ගොඩාක් අඩු වෙලා 6 7 8 වගේ FDs තියෙන කාලේ මාකට් එක හොඳටම කරා. එතකොට ඔයගොල්ලෝ දන්න ඕනේ ඉන්වෙස්ටර් කෙනෙක් විදිහට interest rates වැඩි වෙනකොට මාකට් එක slow down වෙනවා. එතකොට මාකට් එක slow down වුණාන් පස්සේ stock market එකටද බැලලා SEC එකටද බැලලා CSE එකටද බැලලා ස්ටොක් බ්‍රෝකර්ටත් බැලලා ස්ටොක් බ්‍රෝකරින් ෆර්ම් එකටත් බැලලා හැමෝටම බයින් එක නෙමෙයි තේරෙන්නේ තමන් ඉන්වෙස්ට්මන්ට් කියන එක හරියට ඉගෙන ගන්න ඕනේ. ඒක බලපාන සාධක. ඒ බලපාන ගොඩක් සාධක ගැන පහත description එකේ දාලා තිබ්බා videos බලන්න how to invest in the stock market, fundamentals of investing, factors that affecting changes of share prices in market and ඒ videos ටික ඔයගොල්ලන්ට බලන්න කියලා ආරාධනා කරනවා. දෙවෙනි කාරණාව තමයි inflation. බලන්න inflation එක දැන් ක්‍රමයෙන් අඩු වෙන මට්ටමක තියෙනවා. ඒ කියන්නේ ආර්ථිකය පොඩ්ඩක් control මට්ටමක පවතින අවස්ථාවක් කියලා අපිට හඳුන්වා දෙන්න පුළුවන්. ඒ inflation එක May 2023 රෙකෝඩ් වෙලා තිනවා 25.2% compared to April 35.5%. ඔයගොල්ලෝ දැක්ක අරගල කාලේ සහ ගිය අවුරුද්දේ යම් කිසි කාල පරිච්ඡේදවල ඉන්ෆ්ලේෂන් එක 100%ක වඩා වැඩි ප්‍රමාණයකුත් තිබ්බා. ඒ නිසා මේකෙන් පෙන්වන්න කරන්නේ gradually inflation එක control වෙන අවස්ථාවක්. The headline inflation measured by consumer price index declined to the 8th consecutive fall into 25.2% in May compared to 35.5 in the previous month. right? ඊට පස්සේ food inflation බැලුවොත් ඒක decline වෙලා තියෙනවා 21.5% compared to 30.6 in April. දැන් මේකත් ටිකක් හොඳයි. ඒ කියන්නේ food inflation කියන ආහාර පාන වල මිල ගණන් චුට්ටක් පහළ යාමක් දක්න ලැබෙනවා. ඉතින් මේකත් ආර්ථික තත්ත්වයට කොටස් වෙළඳපොළට යම්කිසි හොඳ ලකුණක් කියලා පෙන්වන්න කරන්න පුළුවන්. මේ කාරණා දෙක විශේෂයෙන් interest rates වල කට් එක සහ inflation. හැබැයි ඒක කිව්වා කියලා දැන් මේ වීඩියෝ එක සමහරව බලපු මිත්‍රයෙක් ටස් ගාලා කියලා කොටස් නිකන් බයි කළා ඊට පස්සේ ගියේ නෑ කියලා ප්‍රශ්න ඇති කරගන්න එපා. කල්පනාවෙන් යන්න. ඒත් එක මතක් කරන්න ඕනේ සීලු තමන්ගේ තියෙන සීලු දාණය කොටස් වලින්ද පොළ ආයෝජනය කරන්න එපා. මේ වීඩියෝස් වල දිගින් දිගට අපි කියනවා. සහ මේ වීඩියෝස් වල අපි buy or sell recommendation දෙන්නෙත් නැහැ. දැන් සීලු මුදල් කොටස් වල පොළ දාන්න එපා කියලා කියන්නේ දෙදිනදා කන්න බොන දින සල්ලි stocks market එකේ දාලා short term return එකක් හෝ ලොකු profit එකක් ගන්න බලාපොරොත්තුෙන් කරන්න ගියොත් ඒක ලොකු වැරද්දක් ඔයගොල්ලෝ කරන්නේ. විශේෂයෙන් අපි දැක්ක දෙයක් තමයි අවුරුදු 19 20 තරුණයෙක්ගේ යම්කිසි voice cut එකක් මේ සමාජ ජාල තුල පැතිරලා තිබ්බා. ගොඩක් කට්ටිය අපිට කතා කරලා තිබ්බා මොකද්ද මේ වෙලා තියෙන්නේ කියලා. right අපි දැන් දන්නවා ඒ තරුණයා මම දන්නේ කොටස් වලද පොලේ ලැබිච්ච ආරංචි මාර්ග විදියට මිලියන 6ක විතර තමන්ගේ parents ලගේ සල්ලි ආයෝජන කිරීමෙන් ලොකු loss එකක් ඇති වෙලා මානසික ව්‍යාකූල තත්වයකට පත් වෙලා එයාව මානසික රෝහලකට ඇතුළු කරලා තියෙනවා for I think depression and other things. ඒ නිසා ඒක treatment ගන්න ගමන් ඉන්නවා. ඉතින් මේ අවස්ථාවේ අපි ඔක්කොම යාට ඉක්මනින් සුවපත් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමු. ඉතින් එවැනි දේවල් අපි ඉදිරියේදී මේ වගේ මාකර්ස් වල ඇති නොවෙන්න මොකද බලා ගන්න ඕනේ. විශේෂයෙන් දෙමාපියන් තමන් මේ වීඩියෝ එක බලනවා නම් තමන්ගේ තියෙන ඔක්කොම සල්ලි ටික පුතාට හෝ දුවට දෙන්න එපා. මේ ස්ටොක් මාකට් එකේ ශ්‍රී ලංකාව කරන සමහර අය පාවිච්චි කරන්න ඉඩ තියෙනවා. එක්කෝ ස්ටොක් මාකට් එකේ දාලා රිටර්න් එකක් ගන්න බලාපොරොත්තු වෙනවා. එහෙම දාන්න දෙන්න එපා. මොකද ඔයගොල්ලෝගේ ළමයි පරිස්සමෙන් මොකද සමහර අය මේ ස්ටොක් මාකට් එකට ගොඩක් ඇබ්බැහි වෙලා ඒක ඇතුළට ගිහිල්ලා ඉගෙන ගන්න බලනවා. ඉගෙන ගත්තන කමක් නැහැ. දැන් මමත් අවුරුදු 18 19 තමයි මමත් පටන් ගත්තේ ස්ටොක් මාකට් එක. ඒ වගේ දැන් සමහර ගොඩක් ළමයි එහෙම ඉන්නවා. ඒ සමහර ළමයි ගොඩක් ඇඩික්ටඩ් වෙලා මේක හිතා ගන්න බැරි ඉක්මනින් ප්‍රතිලාභ ගන්න ගිහිල්ලා වැරදි විදිහට ආයෝජන වෙලා වැරදි මාර්ගවල යන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඒ වගේ ළමයින්ට ගොඩක් සල්ලි දෙන්න යන්න එපා. මේ ස්ටොක් මාකට් එක ආයෝජනය කරනවා නම් රුපියල් 50,000 ලක්ෂයක් වගේ දීලා එමින් අනිත් එක තමන්ගේ තියෙන දෙමාපියන්ගේ සල්ලි ඔබගේ දාව තියෙන සල්ලි ඔක්කොම දුන්නාම සිද්ධ වෙන්නේ මොකක් හරි ප්‍රශ්නයක් වුණාම ඔය ළමයාට ඒ ප්‍රෙෂර් එක දානවා. ඊට පස්සේ ළමයා ඒක හොයන්න ගිහිල්ලා එයාට තව ප්‍රෙෂර් එකක් ඇති වෙනවා. ඒ නිසා ඒකම කරන්න යන්න එපා. කොටස් වලින් පොලේ ඉතාමත් අවදානම් සහිතක කොටස් වලින් හඳුන්වන්නේ high risk high return concept කියලා. ඒ කියන්නේ high රිටර්න් එකක් ගන්න පුළුවන් හයි රිස්ක් එකකුත් තියෙනවා. හැබැයි මේක පිරමිඩ් ස්කීම් තරම් රිස්ක් එකක් නැහැ. ආයෝජන ක්‍රියාවලියක්. ඒ කියන්නේ ආයෝජන ක්‍රියාවලියක් කියන්නේ අවුරුදු 3ක් 5ක් 10ක් අනේ ඒ වගේ ලෙවල් එකකට ඉන්වෙස්ට් කිරීමක් තමයි ස්ටොක් මාකට් එක කියන්නේ. ඒතර ඊළඟ දේ අපි බලන්න තුන්වෙනි කාරණාව තමයි exchange rate එක. exchange rate එක US dollar 1 US dollar equals 287. ඒ කියන්නේ එක US ඩොලර් එකක් දැන් රුපියල් 287ක් වගේ ලෙවල් එකට වැටලා තියෙනවා. 350කට වඩා වැඩි රේන්ජ් එකේ තිබ්බා. ගොඩක් කට්ටිය හිතුවා මේක 500යි කියලා. සමහර
රිසර්ච් කම්පැනිස් වලින් කිව්වා මේක 500න් වැඩි යනවා කියලා. ඊට සමහරටයක් උඩින් බයි කරලා තියෙනවා. දැන් මේක පොඩ්ඩක් පල්ලයට ආපු ගමන් අපි ඩොලර්ස් ඉවරයි කියලා ඩොලර්ස් විකුණන්න යන්නේ නැහැ නේ කලබල වෙලා. දැන් සමහර පැනික් සෙලර්ස්ලාත් ඉන්නවා. ඒ නිසා දැන් මේක 287 රේන්ජ් එකේ වගේ වැටලා තියෙනවා. මේක හොඳයි මොකද අපේ ඉන්ෆ්ලේෂන් එක කන්ට්‍රෝල් වෙනවා. මොකද අපේ ක්‍රූඩ් ඔයිල් ඉම්පෝර්ට්ස් වලට සහ කිරිපිටි වගේ දේවල් ඉම්පෝර්ට් කරනකොට ඔයගොල්ලන්ගේ තියෙන ඒ කිරිපිටි භාණ්ඩ වල මිල අනේ වගේ දේවල් අඩු කරන්න පුළුවන්. ඒක that will be helpful to control the inflation in the country. ඒකට භාණ්ඩ සේවාවල මිල අඩුවීමෙන් සාමාන්‍ය ජනතාවට දරාගන්න පුළුවන් විදිහට පොඩ රට හැදෙයි කියලා බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් වෙයි. $1 equals 287 වගේ ඕස්ට්‍රේලියා ඩොලර් එකක් දැන් 192 වලට වැටලා තියෙනවා. රයිට් මේකත් 250 වගේ රේන්ජ් එකේ තිබිලා දැන් අඩු වෙලා තියෙනවා. එක්ස්චේන්ජ් රේට් එකත් ග්‍රැජුවලි ක්‍රමක්‍රමයෙන් ස්ටේබල් මට්ටමක පවතින බව ඔයගොල්ලන්ට පේනවා. එතකොට භාණ්ඩ සේවාවල මිලවල් අඩු වෙන්න ඉඩ තියෙනවා. එතකොට අනිත් අයට තියෙන ගැටලුව තමයි ස්ටොක් මාකට් එකේ මොකද වෙන්නේ. ඉතින් මේ ඩේටා දකිනකොට මැක්‍රෝ ඉකොනොමික් ෆ්‍රේම්වර්ක් එකේ දකින ඩේටා අනුව ඉස්සරහට හොඳ කලදසාවක් එයි කියලා ස්ටොක් මාකට් එකේ බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඒ සමගින් අද වීඩියෝ නිමාවට පත් වෙනවා. තවත් කොටස් වල ගැන වටිනා වීඩියෝස් මේ පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකේ ෂෙයා කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලන්න ආරාධනා කරන ගමන් අද දිනට මම සමුගන්නවා. මම රොෂාන් ප්‍රනාන්දු MasterMind YouTube channel එක වෙනුවෙන් ඔබ සියලු දෙනාටම ජයග්‍රහණය පිරි සතියක් වේවා.